මම රෝෂණී විජේ සූර්යමලින් අවධානය දවසේ සිරස්තල වෙත. බඳුරලියේ පාසලකින් අද්බෝම්බ හමුවීමේ සිද්ධියට සැකපිට 32 වැනි පුද්ගලයෙක් අත්අඩංගුවට. හදිසි නීතිය දීර්ඝ කිරීමට එරෙහිව දෙමළ සන්ධානයේ එල්ලූ ඡන්දය මැති සභයේදී පරිදි. කවින්ද විශේෂ තේරීම් කාරක සභාවෙන් ඉවත් වේ. සිලෝන් තෞහිද් ජමත් නායක අබ්දුල් රාසික් වහා අත්අඩංගුවට ගන්නයි ඥානසාර හිමි අවධාරණය කරයි. තාමනී ආරක්ෂක අන්ද පොල ගන්නවද අබ්දුල් රාසික් අත්අඩංගුවට ගත්තේ නැහැ. මහමොළකරු ඔහු. මෘතදේහ එලිපිට තබන රත්නපුර ශික්ෂණ රෝහල. අපේ පොළොවෙන් ලොව ජයගත් තෛල. අපේ යකද මිශ්‍ර නොකළ ලංකාවේ එකම වානේ කම්බිය. බදුරලියේ දික්කේන කනිෂ්ඨ විද්‍යාලයෙන් අද්බෝම්බ 13ක් සොයා ගැනීමේ සිද්ධියට අදාළව එම ප්‍රදේශයේම පදිංචි 32 විරුද්ධ පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා සඳහන් කළේ ජාතික ආරක්ෂාව තහවුරු වී ඇති අවස්ථාවක සමාජය තුළ අනියත බියක් ඇති කිරීමේ අරමුණින් මෙම අත්බෝම්බ ගෙනවිද්දම ඇති බවයි. දික්කේන කනිෂ්ඨ විද්‍යාලයේ ආරක්ෂාවට යොදවා සිටි පුද්ගලයන් කිහිප දෙනෙකු සිදු කළ දැනුම් දීමක් මත ඊයේ රාත්‍රියේ මෙම අත්බෝම්බ සාගෙන තිබුණා. පාසලේ එක ශ්‍රේණිය පන්තිකාමරයේ පැති දැලක එල්ලා තිබියදී අත්බෝම්බ දෙකක් සාගෙන ඇති අතර එම පන්තිකාමරයේම තවත් පසෙක ඉටිකවරයක දමා තිබියදී අනෙක් අත්බෝම්බ 11 සාගෙන තිබෙනවා. අදාළ ඉටිකවරයේ තිබී වීදුරු බෝතලයක දමා තිබූ සැකකටයුතු ද්‍රව්‍යයක් සහ විදුලි රැහැන්ද සාගෙන තිබෙනවා. පාසලේ දරුවන්ගේ දෙමාපියන් චෝදනා කළේ එම අවස්ථාවේ පාසලේ ආරක්ෂාවට යොදවා සිටි දෙදෙනා පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන ඇති බවයි. කිව්වා දැන් අර අත්අඩංගුවට ගත්ත කියලා අපි අර මුරට හිටපු දෙන්න. ඇත්තට මේක අපිට දෙමාපිය විදියට අපිට ආයෙත් ආයෙ ආවේගයි. මොකද තවත් දෙමාපියෝ මේ ඉස්කෝලේ මුර කරන්න එන්න අකමැති. මොකද ආයෙ මේ වගේ සිද්ධියක් වුණොත් ඒ දෙමාපියෝ යනවා පොලිසිය කූරුවට අත්අඩංගු. ඒ වගේ තත්ත්වයක් නැතුව දෙමාපියෝ එක්ක පොලිසිය හරි විදාමුදාය හරි ආරක්ෂාවක් තමයි පාසලේ ඉල්ලන්නේ දිවාරාත්‍රි දෙකටම. සමාජය තුළ අනියත බියක් ඇති කිරීමට මේ පාසල අසලට මේ අත්බෝම්බ කිහිපය ගෙනවිත් දමා ඇති බව ඉතාම පැහැදිලි වෙනවා. ඒ වගේම මේ නින්දිත ක්‍රියාව සිදු කරපු මේ පුද්ගලයා පිළිබඳව ඒ ප්‍රදේශවාසීන්ගෙන්ම මේ වන විට අපිට තොරතුරු ලැබෙමින් පවතිනවා. මතුකම මහේස්ත්‍රාත් අධිකරණයේ නියෝගයක් මත අදාළ බෝම්බ යුද හමුදා නිෂ්ක්‍රිය අංශය විසින් බදුරලිය නගර සභා ක්‍රීඩාංගණයේදී නිෂ්ක්‍රිය කිරීමට පියවර ගත්තා. මේ අතර දික්කේන කනිෂ්ඨ විද්‍යාලයේ තිබී අත්බෝම්බ හමුවීමේ සිද්ධිය සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදීද කතාබහට ලක් වුණා. විශ්වාසය කඩවීමේ තත්ත්වය තමම රට පුරා පවතින. කළුතර දිස්ත්‍රික්කයේ බදුරලිය දික්කේන පාසලේ බෝම්බ 15ක් හමු වී තිබෙනවා අද දිනේ. බෝම්බ 15ක් මේ පාසලට ගෙනාවේ කවුද? දරුවන්ගේ ආරක්ෂක තත්ත්වය කුමක්ද කියන ප්‍රශ්නය යලිතොරක් පැතිරී යන භයානක තත්ත්වයක් ඇති වී තිබෙනවා. ඇත්ත වශයෙන්ම මේකත් මේ මන්නම් හිතන්නේ මේ කුමන්ත්‍රණකාරීන්ගේ වැඩපිළිවෙළ. අර පරණ මලකඩ කච්ච කකාපු ග්‍රෙනේඩ් මේ මල්ලක් ගෙනත් තියලා ගිහිල්ලා තියෙන්නේ. මේ ඇයි මේ පාසල්වල බය ඇති කරමින් මේ පද්ධතිය බිඳ දාන. දැන් අපිට ලැබිලා තියෙන තොරතුරු මට දැන් ඒ ප්‍රදේශයේ අපේ නොවන මන්ත්‍රීවරයෙකුත් මට ප්‍රකාශයක් කරා. ඒ පිළිබඳව බලන්න ඊයර කවුද එතන හිටියේ කියලා. ඒ ආධාරකරුව කවුද? ඊයේ බලාගත් දෙමව්පියෝ කවුද? ඒ මුරකරුව කවුරු විසින් පත් කරපුවාද කියාදී වශයෙන් විවිධ දේවල් අපිට ආරංචි වෙනවා. අපි මේ විමර්ශනය කරන්න නැතුව මොනවත් කියන්නේ නැහැ. නමුත් මේ හැම එකෙම සැකයක් තියෙනවා. දවසේ පුවත අනිවාර්යෙන් ගෑස් ග්‍රාහකයින් බිහි කරන මොබිටෙල් කැෂ් බොනන්සා 2019 කීස් ක්‍රෙස්ට් රස ගුණ සපිරි රටේම සුපිරි. පාස්කු ඉරිදා මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර එල්ල කළ ත්‍රස්තවාදීන සතු බැංකු ගිනුම් 41කට අයත් රුපියල් මිලියන 134ක මුදල් ගනුදෙනු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්හිටුවා තිබෙනවා. මේ අතරම ත්‍රස්ත කල්ලියේ සමග සමතතා පැවතු පුද්ගලින් පස්දෙනෙකු පොලිසිය අත්අඩංගුවටගෙන තිබුණේ හොරු පතාන ප්‍රදේශයේදී. පාස්කු ඉරිදා එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරයට ආධාර අනුබල දුන් බවට සැකපිට මෙම පුද්ගලයන් පස්දෙනා හොරෝපතන ප්‍රදේශයේදී අද අත්අඩංගුවටගෙන තිබෙනවා. මේ වන විට රක්ෂිත බන්ධනාගාරගත කර සිටින ජාතික තෞහිද් ජමාත් සංවිධානයේ සාමාජිකයෙකු වන අබ්දුල් මජීඩ් මොහොමඩ් නියාස් යන පුද්ගලයා සමග මෙම සැකකරුවන් සමීප සබඳතා පවත්වමින් සිට ඇති බවටද පොලිසිය සැකපල කරනවා. මේ සැකකරුවන් පස්දෙනා අතරින් තිදෙනෙක් හිජ්ජාපුර කැබතිගොල්ලෑව කියන ලිපිනේ පදිංචිකරුවන්, තවත් එක් අයෙක් ඇල්ලවැව කැබතිගොල්ලෑව කියන ලිපිනේ පදිංචිකරුවෙක්,
පුද්ගලයා කිව්ලේ කඩ හොරෝපතාන කියන ලිපිනේ පදිංචිකරුවෙක් මොවුන් ප්‍රස්දනාව රඳවා තබාගෙන මොවුන්ගේ මේ සම්බන්ධතාවයන් පිළිබඳව මේ වන විට විමර්ශනය හොරෝපතාන පොලිසිය විසින් ආරම්භ කරලා තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරුවන් අතර හොරෝපතාන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සංවර්ධන නිලධාරියෙක් ලෙස සේවය කරන පුද්ගලයෙකු දවනවා. 42 වැනි සැකකරු කිව්ලේ කඩ හොරෝපතාන ප්‍රදේශයේ පදිංචි මොහදීන් බාවා නෞෆ නැමැති පුද්ගලයෙක්. සේනුදීන් පලිපතුල්ලා හෙවත් සේබුදීන් කයිබුලන් නැමැති 38 වැනි දිසකකරු එල්ලවැව අරාබි විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙස සේවය කළ පුද්ගලයෙක් බව වාර්තා වෙනවා. මේ අතරෙම විද්‍යාලයේම ගුරුවරයෙක් ලෙස සේවය කළ සේනුල් අබ්දීන් ඉර්ෂාන් නැමැති 36 හැවිරිදි පුද්ගලයාද පොලිස් අත්අඩංගුවේ පසු වෙනවා. මීට අමතරව බේරසෝලේ විද්‍යාලයේ උපගුරුවරයෙකු ලෙස සේවය කළ ලෙබ්බේ තම්බි ජස්මින් නැමැති තවත් පුද්ගලයෙක් සහ නුහුර්ගේ සකරිය නැමැති 39 හැවිරිදි පුද්ගලයෙක්ද පොලිසිය අත්අඩංගුවට ගත්තා. ඒ වගේම අප්‍රේල් 21 ප්‍රහාරය සම්බන්ධයෙන් රඳවා තබාගෙන ප්‍රශ්න කරන සැකකරුවන්ට අයත් බැංකු ගිණුම් 41ක මෙහෙයුම් මේ වන විට තහනම් කිරීමට පියවර අරගෙන තිබෙනවා. ඒ බැංකු ගිණුම් වල රුපියල් මිලියන 134ක මුදලක් තිබෙන බව අනාවරණය කරගෙන තිබෙනවා. ඊට අමතරව රුපියල් බිලියන 7ක පමණ වෙනත් වත්කම් පිළිබඳව සිදු කරන විමර්ශනත් මේ වන විට සිදු කරමින් පවතින බව සඳහන් කරන්න අවශ්‍යයි. මේ අතර පාස්කු ඉරිදා ප්‍රහාරයට සම්බන්ධ ත්‍රස්තවාදීන් සමග සබඳතා පැවතුණු බවට සැකපිට ශ්‍රී ලාංකිකයෙකු මියන්මාරයේදී අත්අඩංගුවට ගෙන ඇති බව එරට මාධ්‍ය වාර්තා කරනවා. අබ්දුල් සලාම් ඉර්ෂාත් මොහොමඩ් නැමැති 39 හැවිරිදි මෙම සැකකරු අත්අඩංගුවට ගෙන තේසිය වීසා බලපත්‍රය දීර්ඝ කර ගැනීම සඳහා ඊයේ පසුර 3:30ට පමණ යන්ගොන්හි පිහිටි ආගමන විගමන කාර්යාලයකට පැමිණ සිටි අවස්ථාවේදී ජනාධිපති සමාවයටතේ නිදහස ලැබූ පූජ්‍ය ගලගුඩත්තේ ඥානසාර හිමියන් උන්වහන්සේගේ මෑණියන් සමග ඊයේ පස්වරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා හමු වී සිය කෘතඥතාව පළ කර තිබෙනවා. ඒ මහගම සේකර මාවතේ පිහිටි ජනාධිපති නිල නිවසේදී පූජ්‍ය ගල්ගුඩත්තේ ඥානසාර හිමියන් සිය මෑණියන්ද සමගින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා හමුවීමට මහගම සේකර මාවතේ පිහිටි ජනාධිපති නිල නිවස වෙත ඊයේ පස්වරුවේ වැඩම කළා. එහිදී ඥානසාර හිමියන් සහ උන්වහන්සේගේ මෑණියන් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට සිය කෘතඥතාව පළ කළේ මාස 9ක් වැනි කාලයක් තුළ ජනාධිපති පොදු සමාව යටතේ උන්වහන්සේට නිදහස ලබා දීමට කටයුතු කිරීම පිළිබඳවයි. ඉන් අනතුරුව ඔවුන් ජනාධිපතිවරයා සමග සුහද පිළිසඳරකද නිරත වුණා. මේ අතර බුදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගුඩත්තේ ඥානසාර හිමියන් ජනාධිපති සමාව යටතේ නිදහස ලැබීම වෙනුවෙන් ස්ථාන කිහිපයක සැමරුම් පැවැත්වුණා. යමහං වදාමි තං වදේත වචනයි දොඩමි ඥානසාර හාමුදුරුවන්ට සමාව දුන්නට වැඩිය ජනාධිපතිතුමා ඥානසාර හාමුදුරුවන්ට යුක්තිය සහ සාධාරණය ක්‍රියාත්මක කළා. ඒ සම්බන්ධව අපි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට මහා සංඝරත්නයේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. ඥානසාර හාමුදුරුවන් වහන්සේට දැන් තමයි බරපතල වැඩ සහිතව සමාජ ක්‍රියාකාරකම් වල නිරත වෙන්න වෙලා තියෙන්නේ. හැබැයි කනගාටුවට යම් කාරණයකුත් තියෙනවා. උන්වහන්සේ එළියට වැඩම කළාට පස්සේ බොහොම කනගාටුවෙන් ප්‍රකාශ කළා, මට දැන් බොහොම මහන්සි බණක් භාවනාවක් කරගෙන මම පන්සලට වෙලා ඉන්නවා කියලා. උන්වහන්සේගේ පැවිදි ජීවිතය තුළත් උන්වහන්සේගේ සමස්ත ජීවිතය තුළත් රට සංවර්ධනය කරන්නේ කොහොමද, රටේ මිනිසු ටික ආරක්ෂා කරන්නේ කොහොමද, රටේ මිනිසුන්ගේ රැකවරණය සකස් කරන්නේ කොහොමද කියන පොදු ස්ථානයේ ඉඳගෙන තමයි ඥානසාර හාමුදුරුවෝ වැඩ කළේ. එහෙම වැඩ කරලා විවිධ චෝදනාවන් වලට උන්වහන්සේට මූණ පාන්න සිද්ධ වුණා නම්, සිරගත වෙන්න සිද්ධ වුණා නම් උන්වහන්සේ එහෙම හිතන එක සාධාරණයි. නමුත් රටේ ජනතාව විදිහට අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ ඥානසාර හාමුදුරුවෝ කියපු කාරණා සියල්ල ඇත්තනම් දැන්
දැන් විවිධ ජාතීන් වලට පක්ෂ වලට ආගම් වලට බෙදෙන එක නතර කරලා සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනතාව එක තැනකට එකතු වෙලා ඥානසාරහාමුදුරුවන්ට ශක්තිය ලබා දිය යුතුයි. ජාතික වැඩපිළිවෙලක් තුල මේ රට ආරක්ෂා කරගන්න, මේ රට සංවර්ධනය කරගන්න ඥානසාරහාමුදුරුව කියන්නේ ජාතික සම්පතක්. මේ අතර පූජ්‍ය කළුගඩතේ ඥානසාර හිමියන්ට නිදහස හිමි වීමෙන් පසු සමාජ මාධ්‍ය ඔස්සේ තමාට ජීවිත තර්ජන එල්ල වෙමින් පවතින බවත් නිසි ආරක්ෂාවක් ලබා දෙන ලෙසත් ඉල්ලමින් මාධ්‍යවේදී ප්‍රගීත් එක්නලිකොඩ මහතාගේ බිරිඳ අද පෙරවරුවේ පොලිස් මූලස්ථානයේ වෙත පැමිණිල්ලක් ඉදිරිපත් කළා. සන්ධ්‍යා එක්නලිකොඩ මහත්මිය සම්බන්ධ වෙන්නේ සන්ධ්‍යා එක්නලිකොඩ මහත්මියට බැන තර්ජනය කිරීම කියන නඩුවට. එම නඩුවට අදාළව 2018/5/24 වෙනිදා හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණයේ විසින් බරපතල වැඩ සහිතව ඥානසාර හිමියන්ට වසරක සිර දඬුවමක් නියම කරනවා මාස 6කින් ගෙවිල යන විදිහට. අපි එකතු වෙලා හෝමාගම මහාධිකරණයට එම නඩුව අභියාචනා කරලා එතනදී අවුරුදු 5කට අත්හිට වූ සිර දඬුවම දෙනවා උන්වහන්සේව නිදහස් කරන. එතකොට සන්ධ්‍යා එක්නලිකොඩ මහත්මිය සම්බන්ධ වෙන්නේ එම නඩුවට මිසක් අධිකරණයට අපහාස කිරීමේ නඩුවට නෙමෙයි. ඒ වගේම එතුමිය කියලා තියෙනවා ඥානසාර හාමුදුරුවන් වහන්සේ නිදහස් කිරීම නිසා එතුමියගේ ජීවිතයට සහ දරුවන්ගේ ජීවිතයට අනතුරක් සිද්ධ වෙයි කියලා. 2016/1/25 තමයි ওই සිදුවීම හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණ භූමිය තුල සිද්ධ වුණේ. අද දක්වා දැන් අවුරුදු 3කට 4කට අධික කාලයක් තුල එක වචනයක්වත් එතුමියටවත් එතුමියගේ දරුවන්ට විරුද්ධවත් ඥානසාර හාමුදුරුවෝ ප්‍රකාශ කරපු බවක් අපට කොහෙදිවත් අහන්න දකින්න ලැබිලා නැහැ. ඒ නිසා ඉදිරියට එහෙම එකක් වෙන්නේ නැහැ කියන එකේ අපට විශ්වාසයක් තියෙනවා. එතුමිය අග්‍රාමාත්‍ය ලේකම් කාර්යාලයට සහ අධිකරණ අමාත්‍යවරයට ලිපි දෙකක් දීලා තියෙනවා. එතුමියගේ ආරක්ෂාව තහවුරු කරන්න අවශ්‍යයි අමතර ආරක්ෂාව කියලා අපිත් ඉල්ලා සිටින්නේ. එතුමියට ගැටලුවක් තියෙනවා නම් එතුමියට ආරක්ෂාව දෙන්න ඒක කිසිම ගැටලුවක් නැහැ. අනවශ්‍ය ගැටලු වලට මේ ඥානසාර හාමුදුරුවන්ව නැවත සම්බන්ධ කරගන්න එපා කියන ඉල්ලීම තමයි අපි මේ වෙලාවේ සිද්ධ කරන්නේ. අන්තවාදී සංවිධානවලට නායකත්වය දෙන සිලෝන් තවහීද් ජමාත් සංවිධානයේ මහලේකම් අබ්දුල් රාසික් වහාම අත්අඩංගුවට ගත යුතු බව මාධ්‍ය සමග විශේෂ සම්මුඛ සාකච්ඡාවකට එක්වමින් පූජ්‍ය ගලකුඩත්තේ ඥානසාර හිමියන් අවධාරණය කළා. එහිදී උන්වහන්සේ වැඩිදුරටත් සඳහන් කළේ පාස්කු ප්‍රහාරයන්ට නායකත්වය දුන් සහරාන් හෂීම් සම්බන්ධයෙන්ද 2013 වසරේදී තමන් අදාළ අංශය දැනුවත් කළ බවයි. බොහෝ දේවල් ඉගෙන ගත්තා. ඒක ඇත්තටම මම හිතන්නේ හොඳ එක්සෑම් එකකට මුහුණ දුන්නා වගේ තමයි. බුදුහාමුදුරුවෝ තම ශ්‍රාවකයන්ට දේශනා කළා තියෙන්නේ නත්ති ලෝකෝ අනින්දිතෝ කියලා. මේ ලෝකේ නින්දා නොලබන්නේක් නැහැ. ඒ නිසා අපිට කියයි මේක කාගේ හරි ඩීල් එකක්, මේක ගෝඨාභයගේ වැඩක්, මහින්දගේ වැඩක්, රණිල්ගේ වැඩක්, නෝර්වේ එකක්, කොහොම එක එක තලවලින් අපිට අදාළ නැහැ. ජනාධිපතිතුමා බන්ධනාගාරයට බලන්න ආවා. ඒක කිලුටු නැතුව, ලෝභ නැතුව ජනාධිපතිතුමාට ඒ ගෞරවය දෙන්න ඕනේ. අවුරුදු 20ක් අපි කැප කරලා තියෙනවා මේ ජාතික ව්‍යාපාරයට. සාම්ප්‍රදායික ස්වදේශික පාරම්පරික මුස්ලිම් මිනිස්සු රාශියක් ඇවිල්ලා අපිට කිව්වා වහබි සලෆි මතවාද වලින් අපේ මුස්ලිම් සමාජයේ භයානක විදියට ආක්‍රමණය වෙමින් තියෙනවා. ඔබ වහන්සේලට බුදුබවක් වෙනවා හාමුදුරනේ අපිව බේරගන්න කියලා කතා කළේ මුස්ලිම් මිනිස්සු. මම ඇයි ඔයගොල්ලන්ට කතා කරන්න බැරි? හාමුදුරනේ ඒක ඒ තරම්ම දරුණුයි. අපි කතා කරලත් අපිට මුං ගහනවා. අපේ අය මරලත් තියෙනවා. මේ ගැඹුරින් අපි ඒක හිතට අරගෙන මේ ප්‍රශ්න අපි කතා කරන්න ගත්තා. ඒක පටන් ගත්තේ හලාල් වලින්. 2013 අගභාගේ මම කියනවා නැගෙනහිර පළාතේ සහරාන් නැමැති ඉලන්දාරි වහබ්වාදයට මුළු නැගෙනහිරම ගොදුරු කරගනිමින් ඉන්නවා. සුෆි මුස්ලිම්වරුන්ගේ සොහොන් කඩනවා. ආයුධ ගනින් කපපන් කොටපන් මරපන් කියලා වීදි සටන් කරනවා. මේ මිනිහා දැන් වුණා රටින් පන්නන්න හදනවා සිබ්ලි ෆාරුක් සහ අබ්දුල් රහ්මාන්. මොහු අත්අඩංගුවට ගන්න කියලා ඉල්ලුවා. මම මේක 2013 කියන්න කලින් අලෙවි මවුලානා මැතිතුමා කියනවා 2007. නමුත් මේ මුග්ද දේශපාලකයෝ ඒ හඬ නගන කාලේ පුරාම කිව්වේ දැන් ඔන්න පලාස සභාව කල් දාන්න ඔය ප්‍රොජෙක්ට් එක. එහෙම නැත්නම් ඉවස්ථාව පරාජය කරන කුමන්ත්‍රණය. ඔහොම කිය කියා මේ අදාළ ප්‍රශ්නේ බෝම්බ පුපුරන ගමන් මේක හෙළිදරව් කළා. ඒ වෙලාවේ මේ උත්තරයක් ගත්තා නම් අර සහරන් ජීවත් වෙනවා. බොහෝ කරුණු අපි සතුව තියෙනවා. ඒවා ආරක්ෂකංශත් එක්ක කතා කරන්න ඕන දේවල්. මාවල ලාහිරේ දැම්මත් කරන්න දෙයක් නැහැ. රට වෙනුවෙන් අපිට යුතුකම කරන්න වෙනවා. විශේෂයෙන් පොණුපන් දරුපටවුන්ට අපි උන් වෙනුවෙන් මේක කරලා තියනවා. නැත්නම් අපේ සොහොන් කොත්වල තෙන ගහනවා. ඒ සියල්ල ඉවසගෙන මේකට අපි නායකත්වය දෙනවා. මේක පරාජය කරන්න. මේක පරාජය කරන්න ඕන. මේක කරන්න පුළුවන්. ඒකට බය වෙන්න ඕනේ නැහැ. ආගමික නායකයන්ගේ අතර මේ වැඩපිළිවෙල ගන්න ඕන. එතනින් පස්සේ අපිට බයක් නැතුව මේ රටේ මිනිස්සු ඉන්න පුළුවන් පරිසරයක් හදන්න ඕන. කරුණාකර දේශපාලක මේ ප්‍රශ්න කතා කරන්න එපා.
ඒක අපි කතා කරනවා අපේ සොසයිටි අපිට පුළුවන් ඒක හදාගන්න අපි කියන්නම් මද්රසාව ඕනද නැද්ද දේශපාලකයට අපි ගහන්න එපා බුරුකාව මොකද්ද නිකාබේ මොකද්ද හිජාබේ මොකද්ද කියලා මේක තේරෙන්නේ නැති දේශපාලකයන්ට පුළුවන්ද මේකට උත්තරයක් වෙන්න gedara අයිතිකාරයෝ ඉන්නවනම් පිටෙවුන් වගේ අබලාට ඕන දෙයක් කරපල්ලා දැන් අර දැක්කේ බහුගිය දවස්වල මේ නිකාබේ බුරුකාව ගැන අපි මුස්ලිම් සමාජයෙන් අහම් මුස්ලිම් සමාජයෙන් අහන දෙයක් තියෙනවද බුරුකාව තහනම් ෂරියා තහනම් මද්රසා තහනම් යකෝ මේක අපිනේ ඒක කියන්න කොන්දක් නැහැ නේ මේකේ කුඩවත් මේක අපේ රට එතෙන්ට මේක ගේන්න ඕන දේශපාලකයෝ තමන්ගේ ඌමනාවට මේ රට පජාතික කළා ජාති අභිමානේ විනාශ කෙරුවා එකින්ද තවදුරටත් මෙහෙම යන්න දෙන්න බෑ එකම දෙයකට අපි ફોકસ කරමු එක මේ වහබ්වාදී අන්තවාදී ඉවර කරන්න ඕන ඒක අවුරුද්දක් දෙකක්ද ඒක ඉවර වෙනකම් මොකද මේක කැන්සර් එකක් කැන්සර් එකෙන් තියෙන අවදානම පහ වෙන තුරු අපි සීරුවෙන් ඉන්න ඕනේ හැම මිනිහෙක්ම මේ රටේ නිලලෝන පොලිස්කාරයෙක් වෙන්න ඕනේ මේ ප්‍රශ්න විසඳ ගන්න සංගයාසල දේශපාලනය කරන දේශපාලකයෝ බණ කියන පීලි පැනපු සමාජය මේක නිවැරදි කරගන්න ඕනේ නැෂනල් සිකියුරිටි එකට හානියක් වෙන කිසි දෙයක් අපිට කියන්න බෑ කිව යුතු නෑ එක රටනේ මරාගෙන මැරෙන්න හිතන තැනට මේක හදන්න තැනක් තියෙන්න එපා අපි එතෙන්ට එපා පහර දෙන්න BMW එක ගිහිල්ලා බෙන්ස් එක ගිහිල්ලා අදි සුඛෝපභෝගී සැපවිඳපු මිනිස්සු දෙවියන්වෙනුවෙන් ජීවිතේ දෙනකොට එතනින් දෙන මැසේජ් එක හිතන්න පහල සමාජයට ඒගොල්ලන්ගේ අච්චර සැපවිඳපු අර BMW එක යන එක්කන දෙවියන්වෙනුවෙන් ජීවිතේ ගෙවපුවා නම් ඇයි අපිට බැරිම හෝ කියලා බඩන් ගත්තොත් මොකෝ වෙන්නේ මේ දේශපාලකයන් මේ ගොන් වැඩවලින් මේ සමාජය තල්ලු වෙන්නේ එතෙන්ට නේද සමහර මේ රටේ හාමුදුරුවරුන්ටත් කියනවා අනිත් කණ්ඩායම් වලත් කියනවා කරුණා කරලා නොදන්න වාද බයිලා නොගහ ඉන්න අපි මේ ප්‍රශ්නේ විසඳනවා අද ඊයේක ප්‍රශ්නයක් නෙමෙයි මේකේ මුල හොයාගෙන ගියොත් 1983 මේකේ මුල තියෙන්නේ පළවෙනි තව්හීද් ජමාත් නිකාය පටන් ගන්න 1983 ඔය අබ්දුල් රාසික්ව මුල් කරගෙන බුදුහාමුදුරුවෝ මිනිමස් කෑවය ත්‍රිවිධ රත්නය කියන්නේ මණික් ගල් තුනක් කියලා මේ පටන් ගත්තේ බෞද්ධයොත් එක්ක ප්‍රකෝප කරන්නේ මේ ගැහුවේ අපිට බලුවන් කට විතරයි කටින් ගහලා ගෝක කරන් දෙපා කියලා දැන් හරි ලොකු ඉනේ කටට කටේ වචන වලට වඩා දැන් සැප ඇතිනේ බෝම්බි ඒව රිදෙන්නේ නැහනේ දැන් මගේ කටේ වචන නේ මේ සැරුණේ මී හරක්ට තාම මේ ආරක්ෂකයන්ට පොල් ගානවද අබ්දුල් රාසික්ව අතරන් උඩ ගත්තේ නැහැ මහ මුල කරු ඔහු නිසා පැහැදිලිව මාධ්‍යවල අවධානය යොමු කරන්න අබ්දුල් රාසික්ව ගන්න දිරි සතිය ඇතුළේ අබ්දුල් රාසික්ව අතරන් උඩ ගන්න අබ්දුල් රාසික් මොකද කරන්නේ දැන් ආරක්ෂක අංශ රවට්ටනවා ඊයේ මම දැක්ක ප්‍රවෘත්ති වලට ඒ කතානායකයෙක් කතා කරපු ඒ මුස්ලිම් සහෝදරවරුන්ට මම අඳුරන්නේ නැහැ කවුද කියලා ඒගොල්ලන්ට අපි ස්තුතිය පළ කරන මිනිස්සු බේර ගන්න ඕනේ ඊයේ තමයි හරියට මුස්ලිම් කාර්යයේ පැත්තෙන් ඇත්ත කතා කරේ මගේ ළඟ ඒ අදාළ සාක්ෂි මේ සියල්ලම තියෙනවා ඒවා යවපු තැන් ලිව්වේ කාටද කොහමද දුන්නේ මෙහෙට විතරක් නෙමෙයි UN එකට පවා ලියලා දෙනවා අපි අදාළ නැහැ දේශපාලනය තමයි මේ කරන්නේ මේක අපිට පැවරිච්ච දේශපාලනයක් තියෙනවා අපි මොකටද මේ 235 කට වෙන්නේ උන්ගේ සම්මතන ගන්න ගිහිල්ලා අපි ඉන්නෝනේ ගොඩක් උඩනේ මිනිස්සු අපිට වඳිනවනේ මෙලට දේශපාලන ගන්න වඳින්නේ නැහැ මිනිස්සු ඩොග් වැඩේ කරන්න යන්න ඕනේ හාමුදුරුවෝ අපි කඩේ යනවනේ බුදුහාමුදුරුවෝ විතරයි මාත්‍ය විශ්වාස කරන දෙවි විශ්වාස මංගල්‍යයක් නෑ අදාළ නැහැ ත්‍රස්තවාදයට සම්බන්ධ පිරිස් පිළිබඳ දැනුවත් කළ දේ සඳහා පියවර ගැනීමට නිසි නායකත්වයක් නොමැති බව බස්නාහිර පළාත් ආණ්ඩුකාර අසාද් සාලි මහතා පවසනවා. ඔහුගේ අදහස් පළ කළේ අද කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. ජනතාවට ඉවස ගන්න බැරි තත්ත්වයක් දැන් තියෙනවා. ඇත්ත වශයෙන්ම කියනවා නම් කලකිරිනවා කියලා කියන්නේ මුස්ලිම් ජනතාව විශේෂයෙන්ම. දැන් මෙතනදී මතක තියාගන්න ඕනේ. දැන් අපිට දොස් කියලාවත් අපිට ගහලා මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. මේක ඇක්ෂන් ගත්තේ නැහැ. කවුද කොයි නිලධාරිය කියලා එතන තමයි කොමිෂන් දාලා හොයන්න ඕනේ. අපි දැනුත් කියන්නේ NTG එක තානම් කරලා හරියන්නේ නැහැ. තානම් කරන්න ඕනේ සංවිධාන කීපයක්ම තියෙනවා. ඒක ගැන තවමත් හොයන්නේ නැහනේ. ඒකේ නායක අබ්දුල් රාසික් වල්ලන්න කියනවා. අල්ලන්නේ නැහනේ. මදු මාදව අරවින්ද අල්ලන්න කියනවා. පෑ 3යි මිනිත්තු 10යි ඉඳලා දිනවා මිනුම් කොට. පොල්ල ගත්ත ඇමරිකාවම දැන් චන් වෙලා ඉන්නේ ඒකයි ප්‍රශ්නේ මෙතන කිසිම නායකත්වයක් නැති වෙලා තියෙන්නේ හමුදාව පොලිසිය නේවිය එක එයාෆෝස් එක සපත්තුවත් එක යනවා යන්න එපා කියලා කිව්වා අපි බල්ලෝ ගෙනියන්න එපා කිව්වේ අපි කිව්වා බල්ලෝ ගෙනියන්නම ඕනේ නම් අපිට කියන්න අපි එකට වාතාවරණය හදලා දෙන්න අනිත් එක එක එකනට ඕන විදියට ප්‍රකාශ කරනවනේ මේගොල්ලෝ මේ වෙලාව නෙමෙයි ප්‍රකාශ කරන්නේ හමුදාවල ඉන්න නායකයෝ සහ පොලිසිය ඉන්න නායකයෝ හැම ප්‍රකාශෙම පරිසමින් කරන්න ඕනේ කඩුව ගැන කතා කරනකොට හමුදාපති කියනවා මගේ ගෙදර කඩු තුනක් තියෙනවා කියනවා හා දැන් ජනාධිපතිතුමාගේ මේ සිකියුරිටි කවුන්සිල් එකේ තීන්දුවක් ගත්තා එයා රයිෆල් ගන්නේ නැහැ කියලා හැබැයි දැනට අත්තරුල පත්තුවා ඉන්න කට්ටිය එයා රයිෆල් එකට තවමත් නිදහස් කරලා නැහැ දැන් මාසයක් වෙලා දැන් මිනුවන්ගඩ ඔක්කොම ඊයේ 35ක් රිලීස් කරුවනේ පාර දීපු මිනිස්සු නිදහස් වෙනවා මේ සැකපිට ගත්ත මිනිස්සු තවමත් ඉන්නවා සමහර ස්වාමීන් වහන්සේලාට මොනාර එකක් කරන්න ඕනේ ඥානසාර ස්වාමීන් වහන්සේ නැහැ නේ ඒතකොට ඥානසාර ස්වාමීන් වහන්සේගේ තැන ගන්න අතුලිරේ රත්න දැන් දඟලනවා
මෙතර 2017 වර්ෂයේදී කාත්තන්කුඩි ප්‍රදේශයේ මුස්ලිම් ජනතාවට සිදු බව කියන පහරදීමක් සම්බන්ධයෙන් පූජ්‍ය ජම්බුරේවිල චන්ද්‍රතන හිමියන් අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අදහස් පළ කළා. එතනදී පොලිසිය ඒ සිද්ධියට සම්බන්ධ වෙච්ච පිරිස අත්අඩංගුවට ගන්නවා. හැබැයි මේ පාස්කු විරුදා ප්‍රහාරයේ බෝම්බ පුපුරවාගත් සහරන් නැමැති පුද්ගලයව එදින අත්අඩංගුවට ගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. අත්අඩංගුවට ගැනීමක් සිද්ධ වෙන්නේ නැත්තේ එවකට නැගෙනහිර පළාත් මහයමති නෆීර් අහමඩ් නැමැති පුද්ගලයා විසින් මේ සහරන් නැමැති පුද්ගලයා නිදහස් කරගෙන යනවා. ගැටුමට අදාළ කරන මේ තියෙන්නේ ඒ 2017 3 10 වෙනි දින ඇතිවෙච්ච ගැටුම කාත්තන්කුඩි ප්‍රදේශයේ. විසියෙක්වෙනිදා ප්‍රහාරය ඇතිවීමෙන් පස්සේ කාත්තන්කුඩිය ප්‍රදේශයේ තියෙන නිවාස පරීක්ෂාවට ලක් කරනවා කාත්තන්කුඩිය පොලිසිය විසින්. කිසිදු පුපුරන ද්‍රව්‍යයක් හෝ බෝම්බ අවියායුධ හොයාගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඒ අවස්ථා තුනට පස්සේ පොලිස් විශේෂ කාර්ය බලකාය ඒ අදාළ නිවස පරීක්ෂා කළාට පස්සේ ඒ නිවස තුලින් බෝම්බ කීපයක් හමු වෙලා සහ පුපුරන ද්‍රව්‍ය හමු වෙලා තියෙනවා. එතකොට පැහැදිලිවම මේ ප්‍රදේශයේ ඉන්න ජනතාව අපට කතා කරලා කියනවා මේ කාත්තන්කුඩිය පොලිසියේ ස්ථානාධිපතිවරයා ඉන්නකම් මෙතන පරීක්ෂණ නිසි විදියට සිද්ධ කරගන්න බෑ. ඔහු මුස්ලිම් මන්තවාදී පෝෂණය කිරීම සඳහා අවශ්‍ය කරන සහයෝගය ලබලා දෙනවා කියන එක. පාස්කු ඉරිදා එල්ලුව බෝම්බ ප්‍රහාර මාලාවත් සමග මේ වන විට රටපුරා පාසල්වල විශේෂ ආරක්ෂක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ ආරක්ෂක අංශ සහ මව්පියන්ගේ සහභාගීත්වයෙන් කොළඹ රාජකීය විද්‍යාලයේ එලෙස ක්‍රියාත්මක ආරක්ෂක වැඩපිළිවෙල අතරතුරදී අද යම් උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. කොළඹ රාජකීය විද්‍යාලයේ විශේෂ ආරක්ෂක වැඩපිළිවෙල යටතේ පාසල ආරම්භ වන හා අවසන් වන කාලය තුළදී එයවට විශේෂ රථවාහන සැලැස්මක් ක්‍රියාත්මක වනවා. මෝපියන්ට සහ පාසල් වෑන් රථ රියදුරන් පෙරතියා දැනුවත් කර ඇත්තේ දරුවන් බැස්සවීමේ කටයුතු කඩිනමින් සිදු කළ යුතු බවටයි. කෙසේ වෙතත් අද පෙරවරුවේ සිය දරුවා පාසලට රැගෙන පැමිණි මහේස්ත්‍රාත්වරයෙකු එම ස්ථානයේ වැඩි වේලාවක් ගත කිරීම හේතුවෙන් ඇති වූයේ මෙවන් තත්ත්වයක්. I understand everything. After doing all the damage, you are understanding everything. Yes. Everybody is stop. Please stop. Please go. I don't care. Stop this. No, madam. We all are parents. We all are parents. Harassing. Yes, harassing. කෙසේ වෙතත් මෙම සිද්ධිය සම්බන්ධයෙන් පාසල් ආරක්ෂක කමිටුව මෙන්ම මහේස්ත්‍රාත්වරයාද කුරුඳුවත්ත පොලිසියට පැමිණිලි ඉදිරිපත් කර තිබෙනවා. දැන් අද දවසේ නීතිය පිළිබඳ දන්නේ පුද්ගලෙක් තමයි මේ සිද්ධියට වාජනය වෙන්නේ. ඔවුන් දැනගන්න ඕනේ පාසලේදී පොදු නීතියට අනුව කටයුතු කරන්න. දෙමව්පියෝ කිව්වම සියලු දෙනා දෙමව්පියෝ. ඔවුන්ට තරහ තිරම් නැහැ. ඒක නිසා තරහ තිරම් නැතුව ළමයාගේ මට්ටමෙන් සහ පාසලේ මට්ටමෙන් සිද්ධිය වැඩ කරන්න ඕනේ කියලායි අපි විශ්වාස කරන්නේ. ඉන්දිය මහමැතිවරණයෙන් විශිෂ්ට ජයග්‍රහණයක් ලබාගත් අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා වෙත ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා දුරකථන ඇමතුමක් ලබා දෙමින් සිය සුබ පැතුම් එක් කර තිබෙනවා. ඉන්දිය අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතාට දුරකථන ඇමතුමක් ලබා දෙමින් ජනාධිපතිවරයා සිය සුබ පැතුම් එක් කර ඇත්තේ අද පස්වරුවේයි. ජනාධිපති මාධ්‍යංශයේ නිවේදනය කළේ ජනාධිපතිවරයා නරේන්ද්‍ර මෝදි මහතා සමග ඉතා සමීපව කටයුතු කරන අයෙකු ලෙස මෙම ජයග්‍රහණය සම්බන්ධයෙන් සිය සතුට පළ කර ඇති අතර සහෝදර රාජ්‍යයන් ලෙස සාමය ප්‍රජාතන්ත්‍රවාදය සහ සංවර්ධනය වෙනුවෙන් සහයෝගයෙන් කටයුතු කිරීමටද සහතික වී ඇති බවයි. මේ අතර පරිසර සංරක්ෂණය වෙනුවෙන් ක්‍රියාත්මක සියලු වැඩසටහන් වඩා ශක්තිමත් කිරීමට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මධ්‍යම පරිසර අධිකාරියේ ප්‍රගති සමාලෝචන රැස්වීමේදී උපදෙස් ලබා දී තිබෙනවා. මෙම ප්‍රගති සමාලෝචන රැස්වීම අද පෙරවරුවේ පැවැත්වුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් මධ්‍යම පරිසර අධිකාරියේ ශ්‍රවණාගාරයේදී. ජූනි මාස 5 වැනි දිනට යෙදෙන ජගත් පරිසර දිනයට සමගාමීව පරිසර සතියක් ප්‍රකාශයට පත් කරමින් පරිසරය වෙනුවෙන් මේ වන විට ක්‍රියාත්මක කර ඇති සියලු වැඩසටහන් වඩා ශක්තිමත් සහ කාර්යක්ෂමව කිරීමට පියවර ගන්නා ලෙස ජනාධිපතිවරයා එහිදී අදාළ අංශ වෙත උපදෙස් ලබා දී තිබෙනවා. රිෂාඩ් බදියුදීන් අමාත්‍යවරයාට එරෙහිව ඉදිරිපත් කළ විශ්වාසභංග යෝජනාවට පක්ෂව ඡන්දය දෙන්නේ කවුරුන්ද යන්න පිළිබඳ රටම බලා සිටින බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. බතරමුල්ල නෙළුම් මාවතේ අද පැවති පක්ෂ ක්‍රියාකාරින්ගේ හමුවකින් අනතුරුව මාධ්‍යවිත අදහස් දක්වමින් ඒ මහතා මේ අදහස් පළ කළා. සභාව සම්බන්ධයෙන්
මේකේ අටි අරමුණ මොකද්ද කියන එක ප්‍රශ්නයක්. අපි ඒ විවාදයේ ඉල්ලලා තියෙනවා විශ්වාස භංගය. ඒක ඈතට දාලා තියෙනවා. ඉතින් මේ කල්මැරීමේ වැඩ පිළිවෙලක් ඉඳ අපි දැනට විරුද්ධත්වය ප්‍රකාශ කරමින් ඉන්නවා. ඒක මම දන්නේ නැහැ. ඉතින් ඒ වාසී අවාසී ගැන අපි බලාගෙන ඉන්නවා කවුද යාට ඡන්ද දෙන්නේ කියලා. බදුදින් එතුමාට විරුද්ධව ගැමීන් අපිට තියෙන දේශපාලන වාසිය මොකද්ද? එතුමා තරහ වෙන එක නිකන් ඉන්නේ. ඉතින් ඒක අපිට ප්‍රශ්නයක් නැහැ. රටේ ජනතාවගේ මතයක් තියෙනවා. විභාගයක් කෙරෙන්න ඕනනේ. අපිට එතකොට බලා ගන්න හැකි මොකද්ද ඇත්ත කතාව කියලා. දැන් අයිම ප්‍රශ්නයක් මතුවෙලා තියෙනවා. මේ බෝම්බ කවුද දැම්මේ? පරීක්ෂණයක් කරන්න බෑ. ඉතින් පොලිසිය ආරක්ෂාව දෙනවා කිව්වට ඉතින් ආරක්ෂාවක් තාම නැහැ. තරහ විදියකට. ඒක නිසා මුළු රටේම ඉස්කෝල වහන්න බෑනේ. හදිසි නීතිය මසකින් දීර්ඝ කිරීමේ යෝජනාවට එරෙහිව දෙමළ ජාතික සංධානයේ මන්ත්‍රීවරුන් අද පාර්ලිමේන්තුවේදී ඡන්ද විමසීමක් ඉල්ලා සිටියා. අනතුරුව පැවති වූ ඡන්ද විමසීමෙන් යෝජනාවට පක්ෂව ඡන්ද 22ක් ලැබුණු අතර විපක්ෂව ඡන්දය භාවිත කර තිබුණේ දෙමළ ජාතික සංධානයේ මන්ත්‍රීවරුන් 8 දිනක පමණයි. මැති සභේ විශේෂාංගයේ දැන් සිංහල මව්වරුන් 4000ක් වඳ සැත්කමට භාජනය කරලා තිනවා කියලා වෛද්‍යවරයෙක් කියලා දිවයින පුවත්පත්ේ ප්‍රධාන ශීර්ෂ පාඨය. ඔබතුමා ප්‍රකාශ කර සිටියේ අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු පොලිසියෙන් අහලා මේ පාර්ලිමේන්තුවට යම් අදහසක් කියනවා. පසුව කියනවද? නැහැ. ඒක අද උදේත් පොලිස් පොලිස්තුමාට කතා කළා. ඒක රාජ් පොලිසිය මගින් පරීක්ෂණ පවත් වෙනවා. එහෙනම් පරීක්ෂණේ පවත්වන්නේ මේ දොස්තර මහත්තයා ගැනද පත්තරය ගැනද? සිද්ධිය සම්බන්ධයෙන්. ඒ කියන්නේ එහෙම සිද්ධියක් තියෙනවා කියන එකද? ඒ කියන්නේ හොයන්නේ යනවා. ඒක ඉක්මනට වාර්තාවක් ඒවයි. එක්කෝ එහෙම සිදුවීමක් වාර්තා වෙලා තියෙනවා. දැනට නැහැ. ඒ සිදුවීම ගැන පරීක්ෂණ කරනවා. දැනට එහෙම වාර්තා එවැනි සිදුවීමක් නැතුව පත්තරේ වාර්තා කරලා තියෙනවා. ඒ වාර්තාව ගැන පරීක්ෂණ කරමු. මොකද පරීක්ෂණේ? පොලිස් පරීක්ෂණ ගැන මට කියන්න බෑ. පොලිසියට ඉඩ දෙන්න පරීක්ෂණ කොහොමද කරන්නේ කියලා. නෑ පරීක්ෂණ මොකද්ද කියලා ඔබතුමා දැනගන්න මම. නෑ පරීක්ෂණේ ඒක දැන් CID ට බාර දීලා ඒක පරීක්ෂා කරගෙන යනවා. පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් සොයබැලීමට පත් කළ පාර්ලිමේන්තු විශේෂකාරක සභාවෙන් ඉවත් වන බව එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී කවින්ද ජයවර්ධන මහතා කථානායකවරයාට අද දැනුම් දී තිබෙනවා. ඔහු සඳහන් කරේ කාරක සභාවේ කටයුතු වලට සහභාගී වූහොත් සිය පාක්ෂිකයන්ගේ ගැටලු විසඳීමට නොහැකි වන නිසා මෙම තීරණයට එළඹි බවයි. මේ අතරම කාරක සභාව සඳහා අමාත්‍ය රාජිත සේනාරත්න සහ ජනතා විද්‍යුත් පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා තෝරාගත් බව කථානායකවරයාද නිවේදනය කළා. මේ තේරීම් කාරක සභාව මං හිතන්නේ ඊයේ වැඩ ආරම්භ කෙරුවා. මේ තේරීම් කාරක සභාවට බාධ්‍යයට ආරාධනා කරන්න කියලා. මොකද අපිට අංගන්න දෙයක් නැහැ. කාගේවත් බඩ හොදන්න සූදානම්ුත් නැහැ. ඕන අවස්ථාවක ඕනෑම කාරක සභාවට සභාපතිවරයාට තීරණ ගන්න පුළුවන්. මාධ්‍ය තමයි මේ ව්‍යාජ ප්‍රවෘත්ති මවන්නේ. අපිට වහන්න දෙයක්වත් නැහැ. ඕක ඉතින් අරගෙනලා අපේ පැත්තට රෝල් කරන්න හදන්න එපා. ඔබතුමා හොඳ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්. ඔබතුමා එන්න ආණ්ඩු අදන්නේ මේ කොමිටිය දාලා පළවෙනි විශාල බදුදීන් මහත්තයාව නිදොස්තර නිදාස් කළා විශ්වාස භංගිකෙන්. ආණ්ඩුව තාමත් කැත දේශපාලන අධ්‍යයනය කරන්න උත්සාහ කරනවා. තේරීම් කාරක සභාව පිළිබඳ යෝජනාව ඉදිරිපත් කරේ විශාල බදුදීන් අමාත්‍යවරයාගේ විශ්වාස භංගයට පෙර. හැබැයි දැන් ආණ්ඩු උත්සාහ කරනවා ඒකට මුවා වෙලා විශාල බදුදීන් අමාත්‍යවරයා පිළිබඳ කරුණු විමසන්න. විශාල බදුදීන් අමාත්‍යවරයාගේ විශ්වාස භංග යෝජනාවට දින නියම කරලා තිබෙනවා. ඒ වගේම පසුව තමයි තේරීම් කාරක සභාව වාර්තාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර යුතු වන්නේ. ඒ යෝජනාව අපි අත්සන් කරපු අය දන්නේ නැතුව සංශෝධනයක් කරලා තියෙනවා මේ විශ්වාස භංගයට එකතු කරලා. අපි අත්සන් කරපු ලේඛනය අපිට නොදන්නා. සභානායකතුමා ඔබතුමාට නෙමෙයි මං කියන්නේ, කරු කථානායකතුමාට කියන්නේ. ඔබතුමා මොකද පැනලා දෙන්නේ? නෑ නෑ ඔබතුමාගේ නෙමෙයි මං උත්තර යන්නේ. සභාවේ හංගත්තෙන් තමයි දැන් මේවා කරේ. ඒක ඒකයි කියන්නේ. අපි අත්සන් කළේ ඒක නෙමෙයිනේ. ඔව් ඊට පස්සේ අපි අත්සන් කළේ ඒක නෙමෙයි. ඔබතුමාට ඕනෝනේ කරන්න නෙමෙයි අත්සන් කළේ. මේ අත්සන් කළා තියෙන මන්ත්‍රීතුමාලා අත්සන් කළා තිබෙන්නේ මේ කාරණාවලට පමණයි. එතකොට ආණ්ඩු හදන රියල් බදුදින් මැතිතුමාගේ සහ අනිකුත් කාරණා ටිකත් මේක අස්සර දාලා ඒකත් සුද්ධ බුද්ධ කරලා එළියට ගන්න. ඊට අමතරව කරන්න හදන්නේ මේ සියලු බර ජනාධිපතිතුමා පිට පටවලා ඒකෙන් අතසෝදා ගැනීම වැඩ පිළි. තේරීම් කාර සභාවට පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ආණ්ඩුකාරවරු ගෙන්නන්න තියෙන යෝජනාවට අපි නම් එකඟයි. මන්ත්‍රීවරු කියපුවම අගමැතිවරයාත් ඇතුළත්ද කථානායකතුමනි? හරි පොඩින් පොඩින් පොඩි පොඩි ලෑගෙන ගින්. එහෙනම් ඒකට අග්‍රාමාත්‍යවරයා කැඳවන්නත් ඕනකම තිබෙනවා. ඒ වගේම ජනාධිපතිවරයා කැඳවීමේ හැකියාව තිබෙනවාද? මේ පාර්ලිමේන්තුවේ ජනාධිපතිතුමෙක් කෝ ගැනලා ප්‍රශ්න කරන්නත් ඒ වගේම ජනාධිපතිවරයාට විරුද්ධව මේ පාර්ලිමේන්තු තුල කතා කරන්නවත් සාමාන්‍ය සම්ප්‍රදායනුව අපි කටයුතු කරන්නේ නැහැ. ඒක තමයි ඇත්ත කතාව. ඒක පොඩ්ඩක් ඉගෙන ගත්තනම් හොඳයි. මේ නීති පොත් එක තියෙනවා පොඩ්ඩක් කියවන්න මේ. සාධාරණව මේ ප්‍රශ්නේ සොයා ගැනීම සඳහා වන ක්‍රියාමාර්ගයට අපි සූදානම් සහයෝගය දෙන්න. ඔබ විශ්වාසද? ඒ හැරෙන්න කිසිම කාරණයකට අපි සූදානම් නැහැ. 2019 අප්‍රේල් 21 පාස්කු ඉරිදා එල්ල වූ මෙලිච්ච ත්‍රස්තවාදී ප්‍රහාරයෙන් අද මුළු රටම කාර්මාන්‍ය වෙලා
මිනිස්සු පාරට ඇද වැටෙන තත්වයකට ඇවිල්ලා තියෙනවා. ආර්ථිකය සම්පූර්ණ බිඳ වැටිලා රටේ. ඉතින් මෙවැනි තත්වයක් තමයි රටේ තියෙන්නේ. ඉතින් මේ තත්වය ගැන ඇස් පියාගෙන කන් පියාගෙන ඉන්නේ නැතුව වහාම ක්‍රියාත්මක විය යුතු යුගය ඇවිල්ලා තියෙනවා. හැම එකම විපක්ෂයට ඉල්ල කරමින් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. පහුගිය දිනකත් අපිටත් ලොකු චෝදනා ඉදිරිපත් පාරවල් වහගෙන ඉන්නවා කියලා. අපි පාරවල් වහන්න ඉල්ලුවේ නෑ. ඒ පාරේ මම විතරක් නෙමෙයි ඉන්නේ. මේ ඇමතිතුමත් ඉන්නවා. චම්පික රණවක මහත්තයා දැන් මේ දවස්වල තාපත් එහෙම අලුතෙන් හදලා යලු දෙනාගේම ආරක්ෂාවට තමයි පලස්තීන තානාපති කාර්යාලය තියෙනවා. ඉතින් මේවත් පිළිබඳව මේ වගේ තත්වයක් රටේ ආර්ථිකය මේ කඩා හැලිලා තියෙන වෙලාවේ අපේ සහයෝගයත් අරගෙන මේක ගොඩනගන්න මාංශ ගන්නවා හැර අපිට චෝදනා එල්ල කරමින් අපිව හාසියට ලක් කරන්න සූදානම් වෙනවා නම් මම හිතන්නේ ඒක වැරදි ක්‍රියාවක් වශයෙන් අපි දකිමු. අමාත්‍ය රිෂාඩ් බදුදීන් මහතාට එරෙහිව ඉදිරිපත් වී ඇති විශ්වාසභංග යෝජනාව සහ පාස්කු ඉරුදින ප්‍රහාරය සම්බන්ධයෙන් පත්කළ තේරීම් කාරක සභාව ඇතුළු කරුණු කිහිපයක් සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලකයන් මෙන්ම පූජ්‍ය පක්ෂයේද අද විවිධ අදහස් පළ කළා. රිෂාඩ් බදුරුදීන් අමාත්‍යවරයා සම්බන්ධව චෝදනා ගණනාවක් ඉදිරිපත් වෙලා තියෙනවා. මේ එකදු චෝදනාවකට හරි විමර්ශනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් විමර්ශන නොකර කොහොමද කියන්න පුළුවන් වෙන්නේ මොහොන් නිවරදී කියලා. අදාළ විමර්ශන කණ්ඩායමෙන් ඉල්ලා සිටනවා. වහාම රිෂාඩ් බදුරුදීන් පිළිබඳව අපි ඉදිරිපත් කළ තියෙන තොරතුරු විමර්ශනය කරලා අදාළ පුද්ගලයා අත්අඩංගුවට ගනම් ප්‍රශ්න කිරීම සිද්ධ කරන්න. අවංක හදවතක් තියෙන හොඳ මිනිසෙක් තමයි රිෂාඩ් බදුරුදී ඇමතුමා කියන්නේ. එතුමා උතුරේ ඉන්න සිංහල දෙමළ මුස්ලිම් කියන ජනතාවට කරන සේවය නැති කරන්න තමයි මේ උදව්ව මේ කටයුතු සිද්ධ කරන්නේ. පූජනීය ස්ථාන විනාශ කරයි කියලා මං හිතන්නේ එතුමා ඒවට සම්බන්ධ ඇති කියලා. හැබැයි සම්බන්ධ වෙලා තියෙනවා නම් ඒවට දඬුවම් ලැබෙන්න ඕනේ. මේ විශ්වාස භංගයේදී ඒගොල්ලෝ ඉදිරිපත් කරන එක කාරණයක් තමයි යුද හමුදාපතිතුමාට බලපෑම් කෙරුවයි කියලා. හැබැයි යුද හමුදාපතිතුමා පැහැදිලිව කියනවා එහෙම බලපෑමක් කරේ නැහැ, ඉල්ලීමක් විතරයි කරේ කියලා. ඒ වගේම එතුමාගේ සහෝදර සහ වෙනත් චෝදනා ගණනාවක් එකතු කරලා තියෙනවා. ඉතින් මං හිතන්නේ ඒ වගේ කාරණා සම්බන්ධයෙන් ඒගොල්ලන්ට තියෙනවා මේ තේරීම් කාරක සභාවට ඉදිරිපත් කරන්න පුළුවන්. නෑ, ඉතින් එක එක්කෙනාට පෞද්ගලිකව ඉල්ලාසෙන්න පුළුවන්. හැබැයි ඉතින් එතුමා නැතත් ඒ තව විශාල පිරිසක් ඉන්නවනේ. දැන් මේ තේරීම් කාරක සභාව 8 දෙනෙක් මේ වෙනකොට නම් කරලා තියෙනවා. මෙතනින් කාවින්ද ජයවර්ධන මන්ත්‍රීතුමා, සරත් ෆොන්සේකා මන්ත්‍රීතුමාත් හැර අනෙක් සියලුම නියෝජිතයන් මේ සම්බන්ධයෙන් එක්ක මුනිවත රැක්කා. එහෙම නැත්නම් පූර්ව නිගමනයකට ආවා රිෂාඩ් බදුරුදීන් මේ ප්‍රහාරය සම්බන්ධයෙන් කිසිම කාරණාවකට සම්බන්ධ නැහැ කියලා. අපේ මිත්‍ර කාවින්ද ජයවර්ධන මන්ත්‍රීතුමාව මේ කමිටුවට යෝජනා කරේම කතෝලික ජනතාව වෙනුවෙන් සාධාරණයක් ඉටු කිරීමට නෙවෙයි, එතුමා දේශපාලන වශයෙන් බරපතල අපහසුතාවයකට පත් කරන්න. මේ මොහොතේ නිවුස් වල එනවා කාවින්ද ජයවර්ධන මන්ත්‍රීවරයා මේ කමිටුවෙන් ඉල්ලා අස්සුණා කියලා. එතුමාට තේරුම් ගිහිල්ලා තියෙනවා මේ රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා ඇතුළු කණ්ඩායම කරන්නේ රිෂාඩ් බදුරුදීන් ආරක්ෂා කිරීමේ පිළිවෙතක් මිසක් මේ සිදුවෙච්ච ත්‍රස්ත ප්‍රහාරය ගැන සාධාරණ විමර්ශනයක් කරන්න නෙමෙයි කියලා. මේ සිද්ධිය සම්බන්ධයෙන් දුක් වෙනවා. අද රටේ ජනතාවගේ මතය වෙලා තියෙන්නේ සමස්ත පාර්ලිමේන්තුරුම බෝම්බ ගහන්න උනේ. අපි හිතනවා අද මේ වගේ තත්ත්වයක් මේ රටේ උද්ගත වෙන්නේ දා පාර්ලිමේන්තුරු බෝම්බ ගහලා තිබ්බ.